අයිබන් යාළුවනේ සුබම සුබ දවසක් වේවා වෙලා හැමෝටම ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාවට ඔබ සියලු දෙනා ඔන්න අදත් ආදරෙන් සාදරෙන් පිළිගන්නවා. මම පහුගිය දවස් ටිකේ තක්කාලි වගාව සම්බන්ධ ගොඩාක් වීඩියෝ දාලා තිනවා. මම හියන්ගෙන අපි දෙවෙනි වගාව විදිහට ආරම්භ කරපු තක්කාලි වගාව තමයි මේ තියෙන්නේ. දින 55ක් විතර වගේ වෙනවා මේ වගාවට. දැන් හොඳට මල්ගිරි අල්ලලා හොඳම තත්ත්වයේ මේ වගාව නරත්තු කරගෙන යනවා. තක්කාලි වගාවක් ගොඩක් අය හරිතාකාරයේ කරන්නේ ගොඩක් අය කරන්නේ සලාද පිපිඤ්ඤා, නයි මිරිස්, මාළු මිරිස් වගේ දේවල් තමයි. තක්කාලි වගාවත් හරිතාගාරයක් තුල කරන්න පුළුවන් හොඳ වගාවක්. මං ඉන්න පැත්තේ නම් ගොඩක් අය මේ තක්කාලි වගාව කරනවා. පහතරට ගොඩක් අය තක්කාලි වගාවට යන්නේ නැහැ. ඒගොල්ලෝ නයි මිරිස්, මාළු මිරිස්, සලාද පිපිඤ්ඤා වගේ තමයි යන්නේ. තක්කාලි වගාවට එනවා අඩුයි. හරිතාගාරයක් තුල ඉතාල හොඳම මට්ටමේ ගෙනියන්න පුළුවන් වගාවක් තමයි තක්කාලි. ඒ වගේම හොඳම ආර්ථික ලාභයක් ගන්න පුළුවන් වගාව තමයි තක්කාලි. තක්කාලි කියන්නේ අපි අස්සන්න ගන්න පටන් ගත්තට පස්සේ අපිට සතියට දෙගමන තුන්ගමන සමහර දවසවලට දවසක් කර දවසක් මේ අස්සන්න නෙලන්න පුළුවන් තත්ත්වයක් මේ තක්කාලි වගාව තුල තියෙනවා. නයි මිරිස්, මාළු මිරිස් වගේ ඒවා අපි දින කිහිපයකින් මේ අස්සන්න නෙලන්නේ. නමුත් තක්කාලි වලට මේ ගෙඩි ඔක්කොම එකපාර අල්ලන නින්දා අපිට පුළුවන් සාමාන්‍යයෙන් දවසක් කර දවසක් අඩුම තරමේ සතියට තුන්ගමනක් විතර මේ අස්සන්න ගන්න පුළුවන් වගාව තමයි තක්කාලි. ඒ කියන්නේ ගොඩක් අය දන්නේ නැහැ. ඉතින් ඔයා හරිතාගාර තියනවා නම් ඔයා ගාව ඔයා ආරම්භ කරලා බලන්න තක්කාලි වගාවකුත්. මොකද තක්කාලි වගාවත් මේ හරිතාගාරය තුල ඉතා සාර්ථකව කරන්න පුළුවන් වගාවක්. ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව හරහා මම තක්කාලි වගාව සම්බන්ධව ගොඩාක් වීඩියෝ දාලා තියෙනවා. මේ මුලින් ඉඳන් කොහොමද අස්සන්න ගන්නකම් ඒවා නරත්තු කරන්නේ, පොහොර දෙන්නේ, මේ කප්පාදු කරන්නේ, දිලීර අහනියාවුත් කොහොමද පාලනය කරන්නේ, ඒ වගේම රෝග මොන හරි ආවොත් කොහොමද පාලනය කරන්න සම්බන්ධව ගොඩාක් වීඩියෝ මම දාලා තියෙනවා. ඔයා ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව අලුතෙන් බලන කෙනෙක් නම් ඔයා ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව subscribe කරන්න. මෙවැනි වගාවන් සම්බන්ධ වීඩියෝ එසෙනින් ඔයාලට නරඹන්න පුළුවන්. බෙල් අයිකන් එක ක්ලික් කරලා තිබ්බම. ඉතින් මේ වගාවට දින 55ක් වෙලා තියෙනවා. දැන් අඩි 5කට ආසන්නව මේ ශාකය වර්ධනය වෙලා තියෙනවා. ගෙඩි මුර 4-5ක් විතර මේ වගාවේ අල්ලලා තියෙනවා. පහුගිය කාලේ වැස්සෙන්ද මල් කිහිපයක් වැටෙන්න බැලුවා. නමුත් දැන් හොඳටම මේ මල් ගෙඩි ටික උඩින් අල්ලනවා. ඒ වගේම මේ රිකිලි කපලා අපි දැන් මේ ශාකයේ මේ ආධාරක නූලේ නරත්තු කරනවා. හරිතාගාරය තුළ වගා කරද්දී මේවට අපි දැනගෙන ශාක පෝෂක පොහොර ටික හරියටම බලලා දෙන්න ඕනේ. හරියට නිරීක්ෂණ සහිතව මේ වගාව ඔයා ගෙනියනවා නම් අනිවාර්යෙන් ඔයාට හරිතාගාරය තුළ මේ වගාව සාර්ථකව ගෙනියන්න පුළුවන්. මේ වගාව සඳහා භාවිතා කරලා තියෙන මාධ්‍ය ගැන කතා කරද්දී මම මීට කලින් ඔයාලට කතා කරලා තියෙනවා. අලුතෙන් බලන කෙනෙක් නම් ඔයාට දැනගන්න මම කියන්නම් මේ සඳහා භාවිතා කරලා තියෙන මාධ්‍ය ගැන. මේ සඳහා භාවිතා කරලා තියෙනවා මාධ්‍ය කොහොබත් භාවිතා කරලා තියෙනවා. කොහොබත් කැට, ඒ වගේම කරදහය, කොම්පෝස්ට් මිශ්‍ර මාධ්‍යයක් තමයි මේ සඳහා භාවිතා කරලා තියෙන්නේ. කොහොබත් පහක් දාද්දී කොහොබත් කැට, කරදහය, කොම්පෝස්ට් කියන වර්ග තුන එක බැගින් දාලා මේ අනුපාතයක් විදිහට මේ මාධ්‍ය සකසලා තිනවා. හොඳින් ජීවාණු වර්ණය කරන ලද මාධ්‍ය. මේ දක්වා කිසිදු මූල පද්ධතියට හානියක් ආවේ නැහැ මේ වගාවට. මේ හරිතාගාරය තුල වගා කරද්දී මේ හරිතාගාරය තුල වගා කරන්න සුදුසු තක්කාලි බීජ වර්ග තියෙනවා වෙළඳ පොලේ. සාමාන්‍ය එලිමාන හදන බීජ වර්ග වගේ නෙවෙයි. මේ හරිතාගාරයක් ඇතුලේ වගා කරන බීජව පොඩ්ඩක් ගණන්, ඒ වගේම හොඳ ප්‍රමිතියක් සහ හොඳ ගුණාත්මක භාවයෙන් ඉහළ හොඳට පිරිපුන් ගෙඩියක් ගන්න පුළුවන් බීජයක් තමයි. ඒ හින්දා පොඩ්ඩක් ගණන් හරිතාගාරේ වගා කරනවා නම් මේ තක්කාලි වගාව. ඔයාලට මතකයි මම මේ වගාව සම්බන්ධව මම ගිය සතියේ වීඩියෝ එකක් දැම්මා. ඒ වීඩියෝ එකේ ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මම ඒ දවසේ කතා කරද්දී ඒ වීඩියෝ කරද්දී මේ වගාවට දිලීර හානියක් ඇවිල්ලා තිබ්බා. අංගමාර මේ පත්‍ර අංගමාරේ ඇවිල්ලා තිබ්බා. ඒ වීඩියෝ එකේදී මම කතා කරා මේ අංගමාරය වගේ රෝගයක් ආවොත් මේවට දෙන්න ඕන දිලීරනාශක මොනවද කියලා මම කතා කරා. ඒ දිලීරනාශක හරියට අපි මේ සතියක් ඇතුළත ලබා දුන්නා. ඒ දීලා දැන් මේ පත්‍ර ටික හොඳම මට්ටමේ තියෙනවා. කිසිදු උණතාවයක් නැහැ. පත්‍ර වල පුල්ලි ගතියක් නැහැ. අර අංගමාරයේ මේ පහළ පත්‍ර වල කිහිපයක් තිබ්බා. දැන් ඒවත් මගහැරලා මේ හොඳ නිරෝගී ශාකයක් දැන් මේ අපිට ඇවිල්ලා තියෙනවා. විශේෂයෙන් මේ වගාව ගැන කතා කරද්දී දැන් ගෙඩි අල්ලලා තියෙනවා. ඇතම් ගෙඩි වල මෙන්න මේ වගේ කළු පාට පුල්ලියක් මෙහෙම යටින් ඇවිල්ලා තිබ්බා. මේ කළු වෙලා තිබ්බා මේ පොඩි ගෙඩි වල මේ කැල්සියම් ඌනතාවයක් හින්දා මේ දේ වෙන්නේ. නැත්නම් පැල වලට කැල්සියම් වැඩිච්ච නැති තැන් වලට මේ වගේ ලක්ෂණ කිහිපයක් මම දැක්ක පැල දෙක තුනක තියෙනවා මේ ගෙඩි වල. දැන් මේ කැල්සියම් ඌනතාවය. ඉතින් මේකට කැල්සියම් එක දුන්නාට පස්සේ අනිත් ගෙඩි වලට මේක ආයේ එන්නේ නැහැ. අලුතෙන් එන ගෙඩි වලට මේ ඌනතා ලක්ෂණ පිටින්නේ නැහැ. දැන් හොඳ පොහොර ටිකක් දෙන්න ඕනේ මේකට. පහුගිය සතියේත් අපි දුන්නා හොඳ පොහොර ප්‍රමාණයක්. මේ සතියේත් හොඳ පොහොර ප්‍රමාණයක් දෙනවා. ඉතින් මේ මූල පද්ධතියට මේ පොහොර දානවත් සමගම අපේ ස්ප්‍රේ එකක් මේ සතිය තුල යනවා. විශේෂයෙන් ඇල්බර්ට් එක සතියට ගෑම් 3ක් දානවා 1.5 ගානේ මුර දෙකකට. කේ පොහොරක් දානවා අපි සතියට ගෑම් 4.5ක් 1.5 ගානේ 3 පාරක්. ඒ වගේම කැල්සියම් පොහොරක් අපි මේකට දානවා සතියට ග්‍රෑම් 2ක් එක ගානේ මුර දෙකකදී. ඒ වගේම 20 20 20
NPK බැලන්ස් පොහොරක් අපි මේකට දානවා සතියට ග්‍රෑම් 2ක්. මේ පොහොර වර්ග අපි සතියක් තුලදී භාවිතා කරනවා. ඒ දාන පොහොර වර්ග සතියකට උදේ වරුවේ එක පොහොරක්, හවස් වරුවේ තව පොහොරක් වගේ වැටෙනවා. ඊට අමතරව මේ වගාවට උණතා බලලා කැල්සියම් එකක්, ඇල්බර්ට් එකක්, K එකක් නැත්නම් 20 වගේ පොහොරක් අපේ වගාවට අපි ස්ප්‍රේ කරනවා. ස්ප්‍රේ කරන පොහොර ගැන කතා කරද්දී අපිට පුළුවන් මේ මුලට දිය කළ දාන පොහොරම ස්ප්‍රේ කරන්න. හැබැයි ඒ ප්‍රමාණය අපි අඩු කරගන්න ඕනේ. සාමාන්‍යයෙන් වතුර ලීටරයකට 1 ග්‍රෑම් එකක් වගේ වැටෙන්න මේ වගාවට දාන්න පුළුවන්. අපි කොහොම ඇල්බර්ට් අපි ස්ප්‍රේ කරනවා නම් වතුර ලීටරයකට 1 ග්‍රෑම් එකක්. ඔයා ගාව ලීටර් 20 ටැංකියක් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒ ජලය ලීටර් 20ට ඔයාට පුළුවන් ඇල්බර්ට් ග්‍රෑම් 20ක් දාලා දිය කරලා මේකට ස්ප්‍රේ කරන්න. එතකොට මේ පත්‍ර වලට හානියක් වෙන්නේ නැහැ. ඔයා ඇල්බර්ට් ගාන වැඩි කරගන්න එපා ග්‍රෑම් ගාන මේ පත්‍ර වලට ස්ප්‍රේ කරනවා නම් මොකද මේ පත්‍ර වලට හානියක් වෙන්න පුළුවන් පොහොර සැර වැඩි වෙලා. ඔයා ස්ප්‍රේ කරනවා නම් හරි ප්‍රමාණයෙන් ග්‍රෑම් සහිතව මේ වගාවට දාන්න. මොන හරි ගැටලුවක් තියෙනවා මෙන්න මේ අංකයේ තියෙන WhatsApp නම්බරේ මෙන්න මේ අංකයට WhatsApp පණිවිඩයක් ඔයා දෙන්න. මොන හරි ගැටලුවක් තිබ්බොත් මම ඔයාට ඒක විසඳලා දෙන්නම්. ඒ වගේ ශාක පෝෂක ප්‍රමාණයක් හා දිරීරනාශක ප්‍රමාණයක් තමයි මේ වගාවට යොදන්නේ. ඊට අමතරව අපි ඌනතා ලක්ෂණ මොන හරි ආවොත් අනිවාර්යයෙන්ම බලලා ඒ අදාළ ප්‍රතිකර්මය කරනවා. අපි මේ කොලේ කියාගත්ත නැත්නම් අපි ෂෙඩියුල් එකක් හදාගත්ත පොහොර එකක් දෙන්නේ. අපි සතියෙන් සතියට මේ පොහොර වර්ග මාරු කරනවා. නැත්නම් කාලවල පොහොර වැඩි කරනවා. නැත්නම් කාලවල පොහොර අඩු කරනවා. අපි ඒක මේ වගාව බලලා තමයි ඒක තීරණය කරන්නේ. ඒ ඔයාටත් මේ වගාවක් හරිතාගාරය තුල හරියට කරන්න ඕන නම් වගා උපදෙස් අවශ්‍යයි නම් ඔයාගේ හරිතාගාරයට ඇවිල්ලා ඒ අදාළ උපදෙස් ලබා දෙන්න පුළුවන්. මෙන්න මේ අංකයට මැසේජ් එකක් දාන්න ඔයාට ඒ උපදෙස් ලබා ගන්න පුළුවන්. මේ වගාවට අපි හොඳ පොහොර ප්‍රමාණයක් දෙනා වගේම මේ පැලේ හොඳට නරත්තු කරන්න ඕනේ. සාමාන්‍යයෙන් දැන් මේ අඩි 5කට වගේ ආසන්න මේ ශාකේ වර්ධනය වෙලා තියෙනවනේ. දැන් හොඳට මේ පත්‍රවල ඌනතානය ඔයාලට පේනවා මේ හොඳට මේ පත්‍ර ටික හැදිලා තියෙනවා. ඒ වගේම ගෙඩි අල්ලලා තියෙනවා. දැන් මේ පළවෙනි ගෙඩි මුරේ 2 3 4 මේ වගේ එනවා. මේ හරිතාකාර වගාව කරද්දී සාමාන්‍ය අඩි 3ක් 4ක් විතර වැල නිකන් යනවා. එතනින් එහාට තමයි මේ ගෙඩි ටික අල්ලන්නේ. මොකද මේ වැල උඩට අපිට ගෙනියන්න පුළුවන්. ඒ ගිනිච්චට පස්සේ මේ අපි මේ වැල බානවා ඉදිරියේදී මම ඒකත් ඔයාලට ගේන්න. ඒකට උඩට තමයි මේ ගෙඩි ගොඩක් අල්ලන්නේ. ඒ හින්දා අපි මේ පැලේ නඩත්තු කරද්දී හරි පරිස්සමෙන් මේක නඩත්තු කරන්න ඕනේ. මේ පැලේ මේ ආධාරක නූලේ මෙහෙම ඔතද්දි මේ පැලේ මේ කඳ පොඩ්ඩක් කැඹරෙන්නේ නැතුව හරිව පරිස්සමෙන් මේක මේ නූල ඔතන්න ඕනේ. ඒ වගේම තමයි මේ වගේ පරිවාර අංකුර එනවා අපිට මේව කඩලා අයින් කරන්න පුළුවන්. ඒ කඩලා අයින් කරලා මේ ශාකය හොඳින් කප්පාදු කරගන්න ඕනේ. විශේෂයෙන් මේ වගාවක් කරගෙන යද්දී අපිට මේ ආධාරක නූල එල්ලන්න ප්‍රධාන ක්‍රම කිහිපයක් භාවිතා කරන්න පුළුවන්. මම මීට කලින් සලාදිත්‍ය වගාව සම්බන්ධව කතා කරද්දී මේ ප්‍රධාන නූල් එල්ලන ක්‍රම ගැන කතා කරලා තියෙනවා. මේ වීඩියෝ එකේ link එක මම description එකේ දාන්නම් මේ පහළ ඔයාලට බලන්න පුළුවන්. එන්නේ මේ ක්‍රම ටිකම මේ තක්කාලි වගාවෙත් අපිට භාවිතා කරන්න පුළුවන්. මේ වගාවේ මම ආධාරක නූල් සම්බන්ධ කිරීම සම්බන්ධව මම වීඩියෝ එකක් කලින් දාලා තියෙනවා. ඔයාලට ඒක හිල බලන්නත් පුළුවන් කොහොමද මේ නූල සම්බන්ධ කරන්න කියලා. මේ ප්‍රධාන නූලක් මේ වගේ අවශ්‍යයි. එක පැලේට එකක් තිබ්බම ඇති. මොකද අපි මේ ප්‍රධාන කඳ විතරයි ගෙනියන්නේ. උඩින් අපි ආධාරක නූල සම්බන්ධ කරලා අපි වැඩි කොටසක් මේ උඩ අපි රඳවලා තියෙන ආධාරක කොක්කක ඒ ආධාරක කොක්කයෙන් අපිට මේ නූල අවශ්‍ය ප්‍රමාණයෙන් උස් පහත් කරගන්න පුළුවන්. ඔයා මේ වගාවත් කරගෙන යද්දී අනිවාර්යයෙන්ම හොඳ නිරීක්ෂණය කරන්න මේ ගා හොඳට බලන්න. ඒක හරියට බැලුවොත් තමයි මේ වගාව එයාට මේ හරිතාගාරය සාර්ථකව කරගෙන යන්න පුළුවන් වෙන්නේ. මේ ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව හරහා මේ වගාවන් සම්බන්ධව ගොඩාක් දේවල් කතා කරලා තියෙනවා. මේ ටික දැනගත්තොත් ඔයාලට මේ හරිතාගාරය තුළ වගාවක් කරගෙන යන්න පුළුවන්. මම ස්මාර්ට් ඇග්‍රි Facebook page එකේ තියෙනවා. ස්මාර්ට් ඇග්‍රි WhatsApp group එකේ තියෙනවා. ඒ වගේ link එක මම description එකේ දාන්නම්. ඔයා අලුතෙන් බලනවා නම් අපිව එකට සම්බන්ධ වෙන්න මේ වගාවන් ගැන ගොඩාක් දේවල් ඉගෙන ගන්න පුළුවන්. තක්කාලි කියන්නේ හරිතාගාරය තුළ වගා කරන්න පුළුවන් හොඳ වගාවක්. ඔයා ඉදිරියේදී මේ වගාවක් හරිතාගාරය ආරම්භ කරන්න සූදානම් නම් අදහසක් තියෙනවා නම් මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ වගේම මේ වගේට වගා උපදෙස් ලබා ගන්න පුළුවන්. ඔයා මේ අංකයට මැසේජ් එකක් දාන්න. ඔයාට අවශ්‍ය උපදෙස් ලබා ගන්න පුළුවන්. ඉදිරියේදී මම ගේන්න මේ වගාව නරත්තු කරද්දී කොහොමද හරියට නරත්තු කරන්නේ කියලා. මේ වීඩියෝ ටික බැලුවොත් ඔයාට මේ වගාවක් හරිතාගාරය සාර්ථකව කරගෙන යන්න පුළුවන්. විශේෂයෙන් මේ මීඩියා එක ගැන ඔයා සැලකිලිමත් වෙන්න. ඒ වගේම මේ බීජ ගැන සැලකිලිමත් වෙන්න. ඒ වගේම මේ හරිතාගාර වලට දාන මේ පොහොර ගැන ඔයා සැලකිලිමත් වෙන්න. හොඳ පොහොර වර්ග තියෙනවා වෙළඳ පොලේ.
හොඳ මීඩියා වර්ග තියෙනවා වෙළඳ පොලේ, ඒ වගේම බීජ වර්ග තියෙනවා. ඒ හැම දෙයක්ම හොඳ දෙයක් භාවිතා කරන්න. වියදම ටිකක් වැඩි වෙනවා මේ හොඳ දේවල් භාවිතා කරද්දී. මොකද විවිධ අනුකරණ ඇවිල්ලා තියෙනවා. නමුත් හොඳම දේවල් භාවිතා කරන්න මේකෙන් ලැබෙන අස්සන්නේ ප්‍රතිඵල ඔයාලට වැඩි හොඳ දේවල් භාවිතා කරොත්. ඉතින් ඔයාලට හරිතාගර උපකරණ, මේ වගේ බීජ වර්ග, මේ වගේ මීඩියා වර්ග, මේ ජල සම්පාදන පද්ධති, මේ හරිතාගාර ඉදිකිරීම ඔයාලට අවශ්‍ය නම් මා සම්බන්ධ වෙන්න පුළුවන්. මෙන්න මේ අංකයට මැසේජ් එකක් දාන්න. ඔයාට අවශ්‍ය විදිහට ඒ දේ කරලා දෙන්න පුළුවන්. ඉතින් යාළුවනේ මොන හරි ගැටලු සහගත තත්ත්වයක් තියෙනවා කමෙන්ට් එකක් දාන්න. මේ වගාව සම්බන්ධව ඔයාලට මොන හරි දෙයක් දැනගන්න තියෙනවා කතා කරන්න. ස්මාර්ට් ඇග්‍රි YouTube නාලිකාව අනිවාර්යෙන් සූදානම්. එහෙනම් යාළුවනේ ආයෙත් දවසක යන හමුවෙමු. මෙවැනි වගාවකින්ම එතෙක් සුබ දවසක් ජය වේවා.